මාස 3කට ඉස්සෙල්ලා මම ජීවිතේ ඇඳකට වැටුණා, ආයි නැගිටින්නම බැරි වෙන්නේ. මම හරි ආදරෙන් හදා වඩාගත්තු දරුවා මට ගෙදරින් යන්න කිව්වා. මං හොඳට හිටපු මිනිහෙක්, හොඳට සුව පහසු හිටපු කෙනෙක්. එකම දරුවා මගේ. අතින් බිම තියන්නේ නැතුව හැදුවේ. ඒ දරුවා එහෙම මට එළියට බහින්න කිව්වට පස්සේ මට උතුරු දකුණ හොයාගන්න බැරි වුණා. මං මොනව කරන්නද කියලා මං හරි අසරණ වුණා. මට කාත් කවුරුත් නෑ වෙන ඒ දරුවා විතරයි හිටියේ. මට යන්න එන්න තැනක් නෑ. මං භාවනා මධ්‍යස්ථානයේ ලොකු හාමුදුරුවන්ට කතා කරලා කිව්වා මේ දේ. එතුමා මට කිව්වා, උන්වහන්සේ මට කිව්වා ආලෝකා කියලා තියෙන වැඩිහිටි නිවාසයක්. අන්න එතනට යන්න මට පාරක් කිව්වා. පින්වත් පානදුර කියලා. යන්න කිව්වට පස්සේ ආයි ඉන්න හිතක් මගේ ඇත්තම නැහැ. තප්පරයක්වත් තව ඉන්න කැමති නෑ. මම අද ලැජ්ජා නැතුව මේ ඔක්කොම පිරිස ඉස්සරහා ඒක කියනවා. මම ඌබර් එකක් දාගත්තා. ඌබර් දෙකක් දාගෙන මම ඇවිල්ලා නතර වුණේ ආලෝක වැඩිහිටි නිවාසයේ දොරකඩ. හරියට මම දෙව්රම් වෑයකට ගියා වගේ මට හිතුණා. ඒ ඇවිල්ලා මට කිව්වට පස්සේ කිසිම දෙයක් මගේ සුළ මුළ ඇහුවේ නෑ. මං උණුසද මහතද පොඩිද කෙට්ටුද මගේ පෙර වැරදි විරෝධයෙන් කිසි දෙයක් බැලුවේ නෑ. මාව ගත්තා. මට හිතුණා මේක බෝසත් ආරණ්‍යයක් කියලා. ඇත්තටම මේ ආයතනය සේවය කරන සියලු දෙනාම දිව්‍ය තලයෙන් මෙමට බහැපු අය. හැම දෙනාම සියලු දෙනාටම අපිට හරි කරුණාවයි, හරි දයාවයි. විශේෂයෙන්ම අපේ කුමාරි නෝනා, ඒ වගේම ගාමිණී මහත්තයා අපිට හරි දයාවෙන් කරුණාවෙන් අපි රැක බලා ගන්නවා. ඒ වගේම අපේ මේ පියල් සර් එතුමාට මම කියන්න බැරි තරමට මම ගරු කරනවා. ඇත්තටම මම එතුමා වෙනුවෙන් ගොතපු මේ කවිය මම දැන් කියනවා. එතුමාට සාදරයෙන් මං ආරාධනා කරනවා මේ කවිය අහගෙන ඉන්න කියලා. මා හිතනවා නිදහස් අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය ඇතැයි කියලා. අනේ පිට වුණ මුතු වදන් ටික මල් දමක් මෙන් හිසින් දරමි, සෙනෙහ සිතකින් දුන්නු වාදම් රන් දමක් මෙන් කෙළෙන් දරමි, පෙනේ දෑසින් මහා කරුණා ගුණයේ මහිමය විදහ පාමි, දිනේ සැනදා දහම් සරණින් පියල් ගුරුගේ අප පියාණනි. බොහොම ස්තුතියි..